සුබ දවසක් වේවා. අදත් මම ඔයගලන්ට ලස්සන කොණ්ඩ මොස්තරයක් අරගෙන ආවා. අද අපි කොණ්ඩ මොස්තරේ කරන්නේ කෙටි කොණ්ඩයකට. මේ කොණ්ඩේ දිග නැහැ. ගොඩක් කෙටි කොණ්ඩයක්. අපිට කෙටි කොණ්ඩයකට ඉතාමත් ලස්සනට කරන්න පුළුවන් කොණ්ඩ මොස්තරයක් තමයි මේක. මේ කොණ්ඩ මොස්තරේ මම කරන්නේ කර්ල් කරලා ඒක මෙසී කරනවා. සමහර අය ආසයිනේ අවුල් ස්වභාවයක් තියෙන කොණ්ඩ මොස්තරයකට. ඉතින් මේ කොණ්ඩ මොස්තරේ එහෙමයි කරන්නේ. අපි හැම වෙලාවකම බලන්න ඕනේ මේ මෙසී හෙයාර් ස්ටයිල් කිව්වහම මුළු කොණ්ඩෙම අවුල් කරගෙන කරන්නේ නැහැ. ඒ කරන අවුල් කරලා ලස්සට කරන දේ නීට් එකක් තියෙන්න ඕනේ. දැන් මේ කොණ්ඩෙදි මම ඉස්සරහ ලස්සනට හදලා මේ මැද කොටස ඉඳලා පිටිපස්සට තමයි මෙසී කරන්නේ කොණ්ඩ මොස්තරේ. අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. මම කොණ්ඩේ මුලින්ම පැත්තට බෙදා ගන්නවා. එන්න මේ විදිහට පැත්තට බෙදලා here to align එකකින් අපි section එක ඉස්සරහට පස්සටයි මේක කරගන්න. කරගන්න section එකක් ගන්නකොට පස්සේ අපි තුන කොටසත් ඒ විදිහටම ඉලක්ක කොණ්ඩේ මේක කරගත්තා. අපි දැන් මේ කොටස කොණ්ඩේ ඔක්කොම ටෝන් කරනවා. කර්ල් කරනවා අපි. කර්ලින් ටෝන් එකක් ආදාගෙන. ඒක අපි කොටස් තුනකට සෙක්ෂන් කරගෙන තමයි අපි කර්ල් කරන එක කරන්න ඕනේ. එක කොටසක් ගන්නවා. මම මෙසී කරලා කරන හින්දා එයා ස්ප්‍රේ වලින් තමයි කර්ල්ස් ටික හදාගන්නේ. එයා ස්ප්‍රේ පාවිච්චි කරලා කර්ල් කරනකොට ගොඩාක් වෙලාවට sections ගන්නකොට ගොඩාක් මහත් section ගන්න එපා. දැන් කොණ්ඩේ පිටිපස්සේ කොටස මෙන්න මේ ආකාරයට කර්ල් කරගත්තා. මේ දැන් අපිට තියෙන ඉදිරිපස කොටස හදාගන්න. ඉදිරිපස කොටසෙන් අපි මැද්දෙන් ටිකක් අරගෙන මේ ආකාරයට පොඩ්ඩක් ලොකු බැක්කෝම් එකක් කරන්නේ නැහැ. සාමාන්‍ය බැක්කෝම් එකක් කරන්නේ මෙන්න මේ විදිහට. කුඩා සෙක්ෂන් අරගෙන මේ විදිහට බැක්කෝම් කරගන්න. ඉතින් මේ පැත්තේ කොටසත් ඒ විදිහටම කුඩා කොටස් වලට මෙන්න මේ ආකාරයට බැක්කෝම් එක කරනකොට ඔයගොල්ලන්ට මේ අතට තීරු උඩ ඉඳලා පහළට ගන්නත් පුළුවන්. මම පොඩ මෙන්න සයිඩ් එකට ගන්නෙ. එතකොට අපිට ලස්සනට කොණ්ඩේ ටික හදාගන්න පුළුවන්.
ඔයගලන්ට පුළුවන් වොලියුම් පවුඩර් ටිකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් හෙයාර් ස්ප්‍රේ ටිකක් දාලා මෙන්න මේ විදිහට බෑක් කොම පොඩ්ඩක් තදට හිටින්න හදාගන්න. නැත්නම් බෑක් සමහරවිට බහින්න පුළුවන්. ගොඩක් නෙමෙයි ආන්තර ගන්න. මේ විදිහට හොඳට උඩින් පීරලා අපි දැන් ඉතින් පස කොටස හදා ගන්නවා. මේ ටිප් එකක් ක්ලිප් පාවිච්චි කරන ඉස්සරහ හදනකොට මේ විදිහට ඔයගලන්ට කැමති විදිහට අපිට පුළුවන් ඉස්සරහින් පොඩි කර්ල්ස් අපි මේසි එකක් කරන හින්දා කර්ල්ස් දෙක තුනක් තිබ්බා ලස්සනයි. ඒක නිසා පොඩ්ඩක් මේ විදිහට කර්ල්ස් ටිකක් තියාගන්න කොටස් දෙකක් විතර කරමු. මේ ආකාරයෙන් පොඩි කොටස් අරගෙන අපි ඉදිරි පස කොටස හදා ගන්න ඕනේ. දැන් අපි ඉදිරි පස කොටස මෙන්න මේ විදිහට හදනවා. දැන් අපිට තියෙන පිටිපස්සේ අපි කරපු කොණ්ඩ තියෙනවානේ. ඒ කොටස් මෙන්න මේ විදිහට පීරන්න. පාරක් පීරලා මෙන්න මේ වගේ පේන මෙන්න මේ වගේ අඩලා අරගෙන ඒ ටික ලස්සන මෙතනට අපි ඒකට පින්ස් පාවිච්චි කරන්නේ. ක්ලිප්ස් පාවිච්චි කරන්න. මේ වගේ අපි කොණ්ඩේ අනිත් කොටස මේ විදිහට එක එක විදිහට අපිට ඕනේ අවුල් කරලා තියෙන විදිහට තමයි අපි මේක කරන්නේ. ඒකින්ද මේසි කරද්දී අනේ විදිහට කරන්න. ඔයගලන්ට පුළුවන් මේ කර්ල්ස් කඩනකොට වැක්ස් එකක් පාවිච්චි කරන්න. වැක්ස් එකක් පාවිච්චි කරලා මේ විදිහට ඇඟිල්ලෙන් කටලලා මෙන්න මේ ඇඟිල්ලට ඔත්තලා මේක කඩන්න. ගමන් ලස්සනට ඒ ආස්පෙක්ට් ස්ප්‍රේ කරගන්න.
අපි කොණ්ඩ මොස්තරේ මෙන්න මේ විදිහට අපි ඔක්කොම කර්ල් කරගත්ත කොටස් ටික අපි මම ඔයාලට පෙන්නපු විදිහට පොඩි පොඩි කෑලි වලට ඇඟිල්ලට උතර කඩලා අරගෙන මෙන්න මේ විදිහට අපි ලස්සනට සෙට් කරලා තියෙනවා. ඉතින් ඇත්තටම මෙතන අපි පැඩින් පාවිච්චි කරලා නැහැ තියෙන කේසේ ඒ විදිහටම තමයි අපි සෙට් කරලා කොණ්ඩේ තියෙන්නේ. ඒක ඕගොල්ලන්ට පුළුවන් මේ විදිහට ලස්සනට නිර්මාණයක් කරන්න. කර්ල්ස් ටිකක් පිටපස්සෙන් දාන්න. ඒ වගේ අපිට මේ කොණ්ඩේ ලස්සන කරගන්න දැන් අපේ මොස්තරේ අපිට පුළුවන් මේ කොණ්ඩ මොස්තරේ බටහිර මනාලියකට දාන්නත් පුළුවන්. ඒ වගේම ඉන්දියානු ක්‍රමයට අපේ ලංකාවේ ඉන්දියානු ක්‍රමයට හැඩගැන්වෙන සාරියට මේ දාන්නත් පුළුවන්. අපි මම හිතුවා මේක බටහිර මනාලියකට සුදුසු දෙයක් කියලා ගොඩක්. ඒක නිසා අපි මේකට අපි ලස්සන පොඩි ඕනමන්ට් එකක් පාවිච්චි කරනවා වගේ. ගොඩාක් ලොකු එකක් නෙමෙයි සිම්පල් එකක් දාන්නේ. මොකද අපි කොණ්ඩේත් ලස්සන තියෙන්න ඕනේ. මොකද කොණ්ඩේ ඇත්තටම ලස්සනයි. ඒක නිසා අපිට මේ වගේ පොඩි ඕනමන්ට් එකකින් අපි ලස්සන කරගන්නවා. ඔයගොල්ලෝ දැක්ක දැන් කෙටි කොණ්ඩේ ඉතාමත් කෙටි කොණ්ඩේකින් ලස්සන කොණ්ඩ මොස්තර. ඉතින් මේක ගොඩක් ලස්සනයි බටහිර මනමාලියකට. ඒ වගේම මේ ඉන්දියානු අපේ ලංකාවේ අඳින ඉන්දියානු මනමාලියකට මේක ලස්සනයි. ඉතින් ඔයගොල්ලෝ මේක උත්සාහ කරන්න මේ විදිහට කරන්න. ඔයගොල්ලන්ට මේ ගැන තවත් විස්තර මගෙන් දැනගන්න අවශ්‍ය නම් මට කමෙන්ට් කරන්න. මම ඊට පස්සේ ඊළඟ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට ඒකට පිළිතුරු දෙන්න. මේ වගේම ඔයගොල්ලෝ මේ වගේ ලස්සන මොස්තර දාලා පුරුදු වෙන්න. එහෙනම් අපි තවත් දවසකදී හම්බ වෙමු. අයබෝවන්. ස්තුතියි.